वसान धर्म देशना वसान धर्म देशना यूट्यूब नालिका उससे प्रचार एवं मेम सुमुद्र धर्म देशना वसंधा पिनबर दायकत्वे गेन कटयुतुगले कैलनिय गोनवल पदिंची माकविटगे रीटा कुमुदिनी पेरेरा महात्म्याई एतुमियगे आरमुडवान्ने अगोस्तु मास 29 वन दिन 79 वन उपन्दिनीय समरणु लबन आदरणीय मैनियन वन रणवक आराच्चिगे नंदावती मैनियंट निदुक नीरोगी चिरजीवनेद उतुम वू निर्वाणे अवबोधे पिनिस मिम धर्म दानय हेतु वासना वेवाय प्रार्थना किरीम अद देशकयानन वहन्से मार्गम सिरि वज्रज्ञान धर्मायतन वासी पूज्यपाद गल्किस्से सोमानंद स्वामीन वहन्से अवसराई अपे हामुदुरुवने समन्ता चक्रवालेसु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्ग मोक्खदं धम्मस्सवन कालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स आरति विरति पापा मज्जपानाच संयमो अपमादोच धम्मेषु एतं मंगल मुत्तमन्ति श्रद्धावंत कारुणिक पिंगुतुने अद वसान धर्मदेशना यूट्यूब नालिकाव उससे विहिदुआ हरिन दायकत्व धर्मदेशनाव श्रवणीय किरीमटाई कौरुत बलापुरुत वेन्ने अद विशेष मे उतुम धर्मदेशनावे दायकत्वे अरगिन बहु दिनेकुगे हितसुव पिनिस धर्मदानमे पिंकम संपूर्णत्वेट पत्करान्ने कैलनीय गोनवल पदिंचि माकविटगे रीटा कुमुदुनी पेरेरा महात्मीय अतुलु पौली पिंवत कोई कौरु तेकराशि विला एत्तो विशेषेम बलापुरुतु वेन्ने अगोस्तु मासे 29 दिन 79 उपन्दिने समरन आदरणीय अम्मा रणवक आरच्चिगे नंदावती उपासिका मातावट निदुक नीरोगी सुवपत् भावे कायिक मानसिक सुवपत् भावे इवगेम तुन्रुवने आशीर्वादे प्रार्थना करन दरुवन हेटियट देमौपियंट देंड पुलुवंग वटिनाम त्यागयक् तमै अद मे हेमोम एकट एकतु वेला लबा देन्नट बलापुरुत्तु वेन्ने उपन्दिन समरुम पिलिबंदव समाजे तुल विविध विविध अवस्थावन वलदी अपट आरंचि वेनवा उपन्दिनय निमिति करगेन तवत् केनेकुगे हितक् सनसंड पुलुवन्न ए तरम पिंकमक् तवत् एत्ते नै बुदुहामुदुरु देशना कला धर्म दानमे पिंकम इहलटम इन दानमे पिंकम एकट हेतु अक्तेनो धर्म दानमे पिंकम कील कियानी पिंवत्नी निर्वाण दानय निर्वाण दानय कील कियानी निवन दीमा ओबाप कोई कौरु दन्नो काटवत् एहेम निवन देंड बै तम तमं निवन साक्षात करगत युतुय नमुत धर्मदान में पिंकमा केल क्या ने निर्वाण दानिया खटियट पेन्नन हेतु अक्तेनो निवन सलसा गनीम संदहा आर्यष्टांगिक मार्गे प्रगुणकल युतोई आर्यष्टांगिक मार्गे केल क्या ने सील समाधि प्रक्ष्या मिन्नमे सील समाधि प्रक्ष्या प्रगुणकिरी में तमाई निर्वाणे साक्षात करगंड पुलवांकम लबेने ධර්මදේශනාවක් ශ්‍රවණය කරනකොට මේ සීල සමාධි ප්‍රඥා කියන නිවන පිණිස හේතු වන වටිනාම සාධකයන් සම්පූර්ණ කරගන්න පුළුවන්කම ලැබෙනවා කියලා බුදුහාඳුරු දේශනා කළා.
දැන් බලන්න ධර්මානුශාසනාව ඔබ ශ්‍රවණය කරන මේ මොහොත ගීතයක් ශ්‍රවණය කරනෝ වගේ නෙවෙයි ටෙලි නාට්‍යයක් ශ්‍රවණය කරනෝ වගේ නෙවෙයි නැත්තම් අන්තර්ජාලය හරහා විවිධ විවිධ බහුබූත එනවා විකාර දේවල් එනවා ඒවා බලනකොට එන සිතිවිලි නෙවෙයි ධර්මදේශනාවක් ශ්‍රවණය කරනකොට ඇති වෙන්නේ කය සංවරයි වචනේ සංවරයි බණක් අහන වෙලාවේදී ඒකෙනාගේ කායික සංවර භාවය සහ වාචසික සංවර භාවය ඇති වෙනවා කය සංවර වෙනකොට වචනේ සංවර වෙනකොට ඒ කියන්නේ සීලය ශක්තිමත් වෙනවා කියන එක හොඳට බණ අහනවා නම් ඒ අහන කෙනාගේ සීලය ශක්තිමත් වෙනවා ඒ වගේම තමයි ධර්මයේ ශ්‍රවණය කරනකොට ධර්මයට හිත එකඟ කරලා ධර්මයේ තුලම හිත පිහිටුවාගෙන යනකොට සමාධිය ප්‍රගුණ වෙනවා ආරම්භයේ ඉඳලා අවසානයේ දක්වා ඔබට ධර්මයේ ශ්‍රවණය කරන්න පුළුවන් නම් මේ බණටම හිත යොමු කරගෙන ඉන්න පුළුවන් නම් අන්න ඒ තුලින් හටගන්නේ සම්මා සමාධි සමාධිය ගැන කතා කරනකොට මිච්ඡා සමාධියකුත් තියෙනවා මේ ඒ වගේම සම්මා සමාධියකුත් තියෙනවා සමාධිය කියන ඔක්කොම සමාධි හොඳ නැහැ මිච්ඡා සමාධියක් වුණොත් ඒක නරකයි සම්මා සමාධිය තමයි ප්‍රගුණ වෙන්න ඕන එතකොට මිච්ඡා සමාධි කියලා කියන්නේ සමහර විට කෙනෙකුගේ හිතක් නරක සිතිවිල්ලක පිහිටුවලා ඒකට කියනවා මිච්ඡා සති කියලා නරක සිහිය නරක අරමුණක හොඳ නැති අරමුණක රාගය වැඩෙන ద్వේෂය වැඩෙන මෝහය වැඩෙන අරමුණක හිත පිහිටුවලා ඒ පිහිටුවපු තැන පවත්වාගෙන යනවා නම් එතනට කියනවා මිච්ඡා සමාධි කියලා. ඒ වගේම තමයි යහපත් අරමුණක සිත පිහිටුවීමට කියනවා සම්මා සති. ඒ යහපත් අරමුණ තුල සිත පිහිටුවාගෙන පවත්වාගෙන යන එකට කියනවා සම්මා සමාධි. එතකොට මේ ධර්මය ශ්‍රවණය කරනකොට ධර්මයට සිත පිහිටුවලා ධර්මය තුල සිත පිහිටුවාගෙන තබාගෙන යෑමේ හැකියාවක් තියෙනවා නම් මේ කාල සීමාව තුල සමාධිය ප්‍රගුණ වෙනවා. ඒ වගේම තමයි ධර්මයේ හැටියට දේශනා කරන්නේ බුදුහාමුදුරුවෝ දේශනා කරපු ලෝකයට හොයලා දීපු වටිනාම සත්‍යය. ඒ ඇත්ත ශ්‍රවණය කරනකොට ධර්මයේ ශ්‍රවණය කරනකොට ප්‍රඥාව ප්‍රගුණ වෙනවා. එහෙනම් ධර්ම දානමේ පින්කමක් කියලා කියන්නේ කෙනෙකුට නිවන සලසා ගන්න අවශ්‍ය කරන සීලය සමාධිය ප්‍රඥාව කියන මේ අංශ තුනම ප්‍රගුණ කරන්න දීපු අත්වැල. ඒ නිසා තමයි ධර්ම දානමේ පින්කම නිර්වාණ දානයක් හැටියට හඳුන්වන්න පුළුවන්කම තියෙන්නේ. අද දවසේදී ආදරණීය අම්මගේ උපන්දිනයේ නිමිති කරගෙනයි මේ වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ මේ ධර්මදේශනාව විහිදුවා හරින්නට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒක අම්මටත් ඒ වගේම ශ්‍රවණය කරන හැම කෙනෙකුටමත් ඒ පවුලේ දූපතුන් හැම කෙනෙකුටමත් නිදුක් බව නිරෝගී බව කායික මානසික සුවය සලසා ගැනීමට හේතු වන කටයුත්තක් බවට පත් වෙනවා. අද ධර්මානුශාසනාවේ මාතෘකාව හැටියට තෝරාගත්තු ගාථා පාඨය මේ හැමෝටම කටපාඩම්. නිතර කියන ගාථාව මහා මංගල සූත්‍රයේ සඳහන් ආරති විරති පාපා මජ්ජපානාච සංයමෝ අප්පමාදෝච ධම්මේසු ඒතම් මංගල මුත්තම. මේ ගාථාව තුල මංගල කරුණු තුනක් ගැන පෙන්වනවා. පවෙන් වැළකීම, සුරාවෙන් වැළකීම සහ අප්‍රමාදීව වාසය කිරීම. මේ තුනම කැටි කරලා මේ කෙලෙස් පිළිබඳව ධර්මදේශනාවක් සිද්ධ කරන්නටයි බලාපොරොත්තු වෙන්නේ. අපේ බුදුරජාණන් වහන්සේ තරම් හිතගෙන දැකපු ශාස්ත්‍රූන් වහන්සේ නමක් තවත් ඇත්තේ නැහැ. අපේ හිත කොයි වගේද කියන එක ගැන බුදුහාමුදුරු හොඳට විග්‍රහ කරලා දීලා තියෙනවා. අපි පළවෙනියටම ප්‍රශ්නයක් ඇහුවොත් මේ ලෝකයේ අලුතෙන්ම උපදින ළමයෙකුගේ මෙලොව එළිය දකින ළමයෙකුගේ හිතේ කෙලෙස් තියනවද නැද්ද කියලා ප්‍රශ්නයක් ඇහුවොත් ඔබ දෙන උත්තරේ මොකක්ද? දැන් ඔබේ හිතට විවිධ උත්තර එනවා ඇති. අලුතෙන් මේ ලෝකයේ උපදින ළමයෙකුගේ හිතේ කෙලෙස් තියනවද නැද්ද කියලා අහනකොට
බොහෝ විට දෙන උත්තරය තමයි කෙලස් නැහැයි කියන උත්තරය. සමහරක් විට කෙනෙක් උත්තර දෙන්න පුළුවන් කෙලස් නැහැ කියලා. තව සමහරු කියන්න පුළුවන් කෙලස් තියෙනවායි කියලා. මේ ලෝකයේ අලුතෙන් උපදින ළමයෙකුට කෙලස් තියෙනවා කියලා කියනවා නම් ඒක තමයි නිවැරදි. යම් කිසි කෙනෙක් කෙලස් නැහැයි කියලා කියනවා නම් ඒ කෙලස් නැහැයි කියන එක පින්වත්නි පිළිගන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේ ලෝකයේ අලුතෙන් උපදින ළමයෙකුගේ හිතේ කෙලස් නැහැයි කියලා ඔබ කියනවා නම් ඒ කියන්නේ ඉපදෙනකොට ඒ ළමයා නික්ලේශී විය යුතුයි. නික්ලේශී කියලා කියන්නේ එහෙනම් රහත් විය යුතුයි. එතකොට අපි ඔක්කොම ඉපදෙනකොට රහත් එහෙමනම් පසුකාලීනව තමයි කෙලස් ඇතිවිය යුත්තේ. එහෙම වෙන්නේ නැහැ. මේ ලෝකයට යමෙක් පහළ වෙනවා නම් පහළ වෙන්නේත් කෙලස් සහිතව. එතකොට පුංචි දරුවෙක් අත දරුවෙක් ගැන කල්පනා කළොත් ඒ අත දරුවාගේ හිතෙත් පින්වත්නි කෙලස් තියෙනවා. හැබැයි අපි කෙලස් නැහැ කියලා කියන්නේ මෝඩකමටත් නෙවෙයි. කෙලස් තියෙන බව පෙනෙන්නේ නැති නිසා. පුංචි ළමයෙකුගේ හිතේ කෙලස් තියෙනවා. හැබැයි කෙලස් තිබ්බට ඒවත් තියෙන බව පෙනෙන්නේ නැහැ. පෙනෙන්නේ නැති නිසා අපි කියනවා කෙලස් නැහැයි කියලා. හැබැයි පින්වත්නි ඒ කෙලස් නැහැයි කියලා කියන්නේ කෙලස් නැති නිසාම නෙවෙයි තියෙනවා. පෙනෙන්නේ නැති නිසා. අන්න එතකොට පින්වත්නි මේ අලුතෙන් උපදින ළමයෙකුගේ හිතේ තියෙන කෙලස් ඒ ස්වභාවයට අපි කියනවා අනුසය කෙලස් කියලා. අන්න ඒ කෙලස් වලට කියනවා අනුසය ධර්ම කියලා. අනුසය කියන වචනේ තේරුම තමයි පින්වත්නි අප්‍රකට ප්‍රකට නොවූ කියන අදහස. ලපටි කියන අදහස. අපේ හිතවල කෙලස් ලපටි අවස්ථාවක් තියෙනවා. කෙලස් බීජ අවස්ථාවක් තියෙනවා. අන්න ඒ අවස්ථාවේ තියෙන කෙලස් වලට කියනවා අනුසය කියලා. මෙන්න මේ අනුසය ලෙස පවතින කෙලස් තමයි ආශ්‍රව දක්වාම වැඩෙන්නේ. ආශ්‍රව දක්වා වැඩුණහම මොකද වෙන්නේ? ඒක නම මහා පෞකාරයේ බවට පත් වෙනවා. එතකොට අනුසය ධර්ම ආශ්‍රව දක්වා වැඩෙන්නට ඉඩ නොදී පාලනය කිරීමයි අප විසින් කළ යුතු කාර්ය බවට පත් වෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ මේ අනුසය ධර්ම හතක් ගැන දේශනා කරලා තියෙනවා. සප්ත අනුසය ධර්ම කියලා. එතකොට මේ බීජ හත තමයි අපි මහා පෞකාරය බවට පරිවර්තනය කරන්නේ. මේ ගැන අපි තේරුම් ගන්න ඕන. මේක හරියට කුඹුරක් වගේ. හිත හරියට කෙතක් වගේ. මේ හිත නැමැති කෙතේ විවිධ විවිධ බීජ පෝෂණය වෙනවා. අපි බලාපොරොත්තු වන ඵල ලැබෙන බීජත් අපි බලාපොරොත්තු නොවන ඵල ලැබෙන බීජත් මේ බීජ වර්ග දෙකම කෙතක හැදෙන්න පුළුවන්. සාමාන්‍ය වගාවක් කරනකොට කුඹුරක් කරනකොට පැල් බැඳගෙන බලාගෙන ඉන්නවා මම බලාපොරොත්තු වෙන භෝගයට ඵලයට විරුද්ධව ඒ ඵලදාව නැති කරන දෙයක් හැදුනොත් ඒ දේ ඉවත් කරන්න. සත්තු පනිනවා නම් පැල් බැඳගෙන ඉන්නවා මේ සත්තු එලවන්න. ඒ වගේම වගාවක් කරනකොට නිතර දෙවේලේ ගිහිල්ලා බලනවා වල් පැලෑටි එහෙම හැදිලා තියෙනවද කියලා. හැදිලා තියෙනවනම් ඒව ගලවලා අයින් කරනවා. ඒව අයින් කරන්න හේතුව තමයි හොඳ ඵලයන් හටගන්න ඒවා බාධා වෙන නිසා. එතකොට හිත නැමැති කෙතත් එහෙමම තමයි. මේ හිත නැමැති කෙත තුලත් හොඳ සිතිවිලි වගේම පින්වත්නි නරක සිතිවිලිත් පහළ වෙනවා. හොඳ සිතිවිලි වගේම නරක සිතිවිලි පහළ වෙනවා. එතකොට අපි දක්ෂ වෙන්න ඕන හොඳ බීජ මොනවද නරක බීජ මොනවද කියලා වටහා ගන්න. නරක බීජ ඇති වුණොත් මොකද වෙන්නේ? ඒයින් ලැබෙන ඵල විපාක භයානකයි. ඒව නරකයි. ඒ නිසා නරක ප්‍රතිඵල ඇතිවීම පිණිස හේතු වන දේවල් පෝෂණය නොකිරීමට අපි වග බලා ගන්න ඕන. එතකොට අනුසය ධර්ම කියලා කියන්නේ ඔය නරක බීජ හත. මේ නරක බීජ හතට වතුර දාන්න ගියොත්
පොහොරදාණ්ඩ ගියොත් හිරුවෙලිය වැටෙන්න සැලැස්සුවොත් මේ බීජ හොඳට රෝපණය වෙනවා රෝපණය වෙලා මහා වෘක්ෂ බවට පත් වෙනවා මහා වෘක්ෂ බවට පත් වුනහම ඒ මහා වෘක්ෂයෙන් කෙලස් ඵල අපට ලැබෙනවා ඒ නිසා තමයි මෙන්න මේ අපි සඳහන් කරන්න යන අනුසය ධර්ම හත ගැන පරිසම් වෙන්න පරිසම් නොවුනොත් ඔබට ඒ කෙලස් වල විපාක භුක්ති විඳින්න වෙනවා පළවෙනි අනුසය ධර්මය තමයි කාම රාගානුසය කාම රාගානුසය කියලා කියන්නේ කාම කියන්නේ කැමැත්ත රාග කියන්නේ ඇලීම කැමති දේවල් වලට ඇලිලා ඒ ඇලුණු දේ තුල වාසය කරන එකට කියනවා කාම රාගානුසය කියලා දැන් අපි හැම කෙනෙකුගේම හිතවල මේ කාම රාගානුසය තියෙනවා කැමැති කැමැති දේවල් වලට ඇලෙන ස්වභාවය ඔබේ හිතෙත් බීජයක් ඇටියට තියෙනවා මගේ හිතෙත් බීජයක් ඇටියට තියෙනවා පොඩ්ඩක් හිතලා බලන්න ඇසට දකින්න කැමැති රූප පිටුපස අපිට ලුහු බඳින්න ආසාවක් තියෙනවා කනට මිහිරි ශබ්දයක් ඇහෙනකොට නාසයට සුවඳක් දිවට රසයක් ශරීරයට සොඳුරු ස්පර්ශයක් මේ වගේ දෙයක් ලැබෙනකොට ඒවා හඹා යන්න ඒවා ඉෂ්ට කරගන්න ආසාවක් ඔබ අප සිරු දෙනාටම තියෙනවා කාම රාගානුසය කියන්නේ අන්න ඒ කැමති දේවල්හි ඇලෙන්නට තිබෙන උවමනාව ඒ බීජය අපේ හිතවල තිබෙනවා මේ බීජය පෝෂණය කරන්න ගත්තහම මොකද වෙන්නේ එය ටික ටික වැඩෙනවා එවිට මොකද වෙන්නේ පෞකාර වැඩ කර කර හෝ කැමති දේ ලබා ගන්න මහන්සි ගන්න අද සමාජයේ පෞකාරය ඇති වෙන්නේ අන්න එහෙමයි වැඩිකාරය ඇති වෙන්නේ අන්න එහෙමයි කැමති දේවල් තියනවා ඒවට ආසයි තමා හැබැයි ඒවා පෝෂණය කරන්න ඕන බොහොම භයානක භාවය තේරුම් අරගෙන මොකද මේකේ කෙලවර තුල තියෙන්නේ බොහොම භයානක ප්‍රතිඵල කැමති දේවල් තමන් පෝෂණය කරන්න යන්න හොඳ නැහැ. එහෙම කළොත් අර කාම රාගානුසය එහෙම නැත්නම් කාම රාගයේ නැමැති බීජය මහා වෘක්ෂය බවට පත් වෙලා ඵල ලබා දෙනවා. ඒ කාම රාග වෘක්ෂයේ ඵල තමයි එක්ක බන්ධනාගාරගත වීම, එහෙම නැත්නම් මානසික රෝහල්ගත වීම, එහෙම නැත්නම් සතර අපාය උත්පත්තියට ලක්වීම. ඒ නිසා කැමති දේවල් වලට ඇලීම අපේ හිතවල තියෙනවා ඒවා පෝෂණය කර කර යන්න එපා ජීවිතයට ඒක මහා බාධාවක් ඒ නිසා ඒක පාලනය කරන්නට ඕන ඊළඟට දෙවෙනි කාරණාව තමයි පටිඝානුසය අපි හැම කෙනෙකුගේම හිතවල තරහව කියන එකක් තියෙනවා පෘථග්ජන නිසා පටිඝ කියන්නේ තරහව ద్వේෂය මෙන්න මේ තරහව නැත්නම් මේ පටිගය හිත තුල බීජයක් හැටියට තියෙනවා. ඔය බීජයක් හැටියට තියෙන තරහව ద్వේෂය නැත්නම් පටිගය විවිධ විවිධ හේතු සාධක තව තවත් දම දම හරියට අර බීජයක් රෝපණය වෙන්න වතුර ඒ වගේම හුළඟ ඒ වගේම හිරු එළිය පොහොර ලැබෙන්න ඕන වගේ ඒ සාධක ටික ලැබෙන්න ලැබෙන්න පෝෂණය වෙනවා වගේ මේ හිතේ තියෙන ద్వේෂය තරහව විවිධ විවිධ සාධක දම දමා පෝෂණය කරනවා නම් ඒක ආශ්‍රව දක්වාම වැඩෙනවා ඒක වෛරය බද්ද වෛරය දක්වා වැඩෙනවා තරහව කේන්ති අපි කාගේ තිත්වල ඇති වෙන්න පුළුවන් ඒක පෝෂණය කර කර පෝෂණය කර කර ගියාම මොකද වෙන්නේ ඒ තුලින් මහා විනාශයක් වෙන්න පුළුවන්. අද බලන්න මේ කේන්තියේ හිතේ තද කරගෙන වෛරයක් බවට පරිවර්තනය කරගෙන බද්ධ වෛරයක් බවට පරිවර්තනය කරගෙන ගියපු මිනිස්සු මිනි මරනවා. එහෙම නැත්නම් ගෙවල් ගිනි තියනවා. මිනිසුන්ට හානි කරනවා. හානි කළාට පස්සේ මොකද වෙන්නේ? බන්ධනාගාරගත වෙනවා. එහෙම නැත්නම් මානසික රෝහල් වලට ඔවුන්ට යන්න සිද්ධ වෙනවා. ඒ දෙකටම යන්න නොඋනත් සතර අපාය උත්පත්තියට පත් වෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා තමයි මේ පටිගය තරහව කේන්තිය පාලනය කරන්න ඕන.
බීජයක් හැටියට තියෙනවා. ඒ බීජයක් හැටියට තියෙන තැනදිම අයින් කරලා දාන්න මහන්සි ගන්න. මේ අනුසය ධර්ම පින්වත්නි අනුසය හැටියටම අයින් කරන්න මහන්සි ගන්න. නියපොත්තෙන් කඩන්න තියෙන දෙයට පොරව ගන්නකන් ඉන්න එක තමයි අපි කරන ලොකුම වැරැද්ද. ඒ නිසා මේ තරහව අපේ හිතවල තියෙන ස්වභාවයක් කාගෙත් හිතවල තියෙනවා. මේක පෝෂණය කරන්න ඉඩ දෙන්න එපා. පෝෂණය වෙන හේතු සාධක එකතු කර කර දාන්න යන්න එපා. ඒකෙන් වෙන්නේ මහා විනාශයක් උරුම වෙන එක. ඒතර පළවෙනි කාරණාව කාමරාගානුසය, දෙවෙනි කාරණාව පටිඝානුසය. තුන්වෙනි කාරණාව තමයි දිඨානුසය. දිඨානුසය කියලා කියන්නේ සක්කාය දිට්ඨිය. ඔබගේ මගේ හිතේ තියෙන බීජයක් තමයි සක්කාය දිට්ඨිය කියලා කියන්නේ. මොකද්ද සක්කාය දිට්ඨිය කියන්නේ? සක්කාය දිට්ඨිය කියලා කියන්නේ මමය මාගේය යන දෘෂ්ටිය. ඔය අදහස අපි හැම කෙනෙකුගේම හිතවල තියෙනවා. මම මගේ කියන අදහස අනුසය හැටියට තියෙනවා. ඔන්න ඔය සක්කාය දිට්ඨිය අධික ලෙස පෝෂණය කරන්න කරන්න මොකද වෙන්නේ? මමත්වයෙන් මත් වෙනවා. ඒක ආශ්‍රව දක්වා වැඩෙනවා. දිඨාශ්‍රව කිව්වේ ඒකයි. මමය මාගේ කියන හැඟීම් අපි කාතුලත් තියෙනවා. මේක පෝෂණය කර කර පෝෂණය කර කර ගියපු මනුස්සයට මම කියන කෙනාගෙන් හැරෙන්න කෙනෙක් නැති වෙනවා. ඒක නා පරාර්ථ චර්යාවේ යෙදෙන්නේ නැහැ. අන් අය ගැන හිතන්නේ නැහැ. තද්දිම්ම ආත්මార్థකාමී ජීවිත ගත කරන පුද්ගලෙක් බවට පත් වෙනවා. අපට ඕන තරම් සමාජයෙන් එහෙම අය ගැන දැනගන්න ලැබෙනවා. සමහරු තමන්ගේ දෙමව්පියෝ විකුණලා හරි තමන්ට අවශ්‍ය ටික කරගන්න. තමන්ගේ ස්වාමි දියණිය ස්වාමි පුරුෂයව අමාරුයි දාලා හරි දරුවෝ අමාරුයි දාලා හරි තමන්ගේ වැඩ ටික කරගන්න. ඒ තරම් ආත්මార్థකාමී මිනිස්සු ඉන්නවා. තමන්ගේ ජාතිය පාවා දීලා හරි තමන්ගේ වැඩේ කරගන්න ඕන කියන තැන හිටගන්න මිනිස්සු ඉන්නවා. තමන්ගේ ඕනෑම දෙයක් විනාශ කරගෙන මේ රටම විනාශ කරලා ලෝකෙම විනාශ කරලා හරි කමන්නේ නැහැ. තමන්ගේ දේවල් ටික ඉටු කරගන්න ඕන කියන ආත්මార్థකාමී අදහස් වලින් යුක්ත මිනිස්සු පහළ වෙනවා. හැම කෙනෙකුගේම හිතවල මේ සක්කාය දිට්ඨිය තියෙනවා. මම මගේ කියන හැඟීම තියෙනවා. තියෙන එක නෙවෙයි ප්‍රශ්නේ. තියෙන ඒ සිතවිල්ල පෝෂණය කර කර පෝෂණය කර කර ගියාම මිනි මරලා හරි මම මගේ වැඩේ කරගන්න ඕන කියන තැන හිට ගන්නවා. එතකොට පෞකාරයක් වෙනවා. බුදුහාමුදුරන්ගේ දේශනාවට අනුව වැඩිපුරම අකුසල කර්ම පාප කර්ම කරන්න ප්‍රධානම හේතුව සක්කාය දිට්ඨිය. දැන් මේ අතු දන්නවා සෝතාපන්න ඵලයට පත්වෙච්ච උතුමෙක් පිළිබඳව ස්ථිරව කියන්න පුළුවන් ප්‍රකාශයක් තියෙනවා. ඒ ප්‍රකාශය තමයි සෝතාපන්න ඵලයට පත්වෙච්ච කෙනෙක් නැවත දුගතියක උපදින්නේ නැහැ. නැවත උපදිනවා. හැබැයි දුගතියක උපදින්නේ නැහැ. සතර අපායෝත්පත්තියක් සෝතාපන්න ඵලයට පත්වෙච්ච කෙනෙකුට ලැබෙන්නේම නැහැ. ඒක ස්ථිරවම කියන්න පුළුවන්. එතකොට ස්ථිරවම සෝතාපන්න ඵලයට පත්වෙච්ච කෙනෙක්ට දුගතියක සතර අපායක උත්පත්තියක් ලැබෙන්නේ නැහැයි කියලා කියනවා නම් ඒකට හේතුව මොකද්ද කියලා අපි බලන්න ඕන. සංසාර ගමන තුල අපි රැඳී සිටින්නේ දස සංයෝජන නිසා, බැමි 10ක් නිසා. සෝතාපන්න ඵලයට පත් වෙනකොට මේ බැමි 10ෙන් බැමි 3ක් ලිහෙනවා. සංයෝජන ධර්ම 10ෙන් 3ක් ලිහෙනවා. සෝතාපන්න ඵලයට පත් වෙච්ච කෙනෙක් ලිහාගත් ඒ බැමි 3 තමයි, සංයෝජන 3 තමයි, සක්කාය දිට්ඨිය, විචිකිච්ඡාව සහ සීලබ්බත පරාමාස කියලා කියන්නේ. එතකොට සෝවාන් ඵලයට පත් වුනහම දුගතිපාර වැහෙනවා නම් එහෙනම් අපි තේරුම් ගන්න ඕන දෙයක් තමයි සතර අපායේ උපදින්න දුකට හේතු වන අකුසල කර්ම සිද්ධ වෙන්න බලපාන ප්‍රධානම කාරණා තුන සක්කාය දිට්ඨිය, විචිකිච්ඡාව, සීලබ්බත පරාමාස. ඔන්න ඔය සක්කාය දිට්ඨිය, විචිකිච්ඡාව, සීලබ්බත පරාමාස කියන මේ කාරණා තුන ප්‍රහීණ කරන්න පුළුවන් නම් දුගතියට හේතු වෙන අකුසල කර්ම සිද්ධ වෙන්නේ නැහැ. ඒක ස්ථිරවම කියන්න පුළුවන්. එහෙනම් දැන් අපෙන් වැරද්දක් වෙනවා නම්, නරකක් වෙනවා නම්
ඒකට ප්‍රධානම හේතු තමයි සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස ඒ තුනෙනුත් වැඩිපුරම හේතුවක් බවට පත් වෙන්නේ සක්කාය දිට්ඨිය ඒක නිසා තමයි බුදුහාමුදුරු දේශනා කළේ හිසගිනි ගත්තෙක් එගිනි නිවන ලෙස බොහෝම වීරයෙන් අප්‍රමාදීව කටයුතු කරන්න කියලා කිව්ව සක්කාය දිට්ඨිය නැති කරා මොකද්ද මේ සක්කාය දිට්ඨිය එහෙනම් මම මගේ කියන ආකල්පය මේක හරි භයානකයි බලන්න ඔබ මදුරුවෙක් වුණත් මරනවා නම් ඕනෑම සතෙක් ඝාතනය කරනවා නම් මිනී මරනවා නම් ඒක කරන්නේ සක්කාය දිට්ඨිය නිසා මේ කෙනා මරලා හරි මම මගේ ජීවිතය බේරගත යුතුයි මේ කෙනාගේ වස්තුව හොරකම් කරලා හරි මම සැප විඳින්නට ඕනේ ස්වාමි පුරුෂයාට පිටුපාල ස්වාමි දියණියට පිටුපාල දරුවන්ට පිටුපාල පරදාර සේවනයේ පරපුරුෂ සේවනයේහි හෝ යෙදিলা මම මට අවශ්‍ය තෘප්තිය සතුට ගන්න ඕන බොරු කියලා හරි මම බේරෙන්න ඕන මද්ද්‍රව්‍ය ආදී පාවිච්චි කරලා හරි මම තෘප්තිමත් වෙන්න ඕන මෙන්න මේ ආත්මార్థකාමී මම මගේ කියන සක්කාය දිට්ඨියෙන් පෝෂණය වුණාම ඒක නා මහ පෞකාරයක් වෙනවා අපි කාටත් එක තියෙනවා තියෙන එක නෙවෙයි ප්‍රශ්නේ දිඨානුසය කියලා කියන්නේ ඒ මම මගේ කියන හැඟීම තියෙන බීජය තියෙනවා මේකට සාධක දාලා පෝෂණය කරන්න එපා පෝෂණය කරපු තැන පෞකාරයෙන් බවට පත් වෙන්න සිද්ධ වෙනවා ඊළඟට පෙන්නනවා විචිකිච්ඡානුසය විචිකිච්ඡාව කියලා කියන්නේ සැකය එතකොට දැන් ඔබේ මගේ හිතේ මේ සැකය කියන එකත් බීජයක් හැටියට තියෙනවා දැන් මෙතනදී විචිකිච්ඡාව ගැන පෙන්නනකොට පෙන්නන්නේ බුද්ධාදී අට තැන්හි සැක විචිකිච්ඡාව කියන්නේ ඒකයි බුද්ධාදී අට තැන්හි සැක දැන් ප්‍රශ්නයක් ඇහුවොත් ඔබෙන් ඔබට බුදුරජාණන් වහන්සේ පිළිබඳව සැකද ඔබ දෙන උත්තරය නැහැයි කියන උත්තරය මම ඒක හොඳටම දන්නවා ධර්මය ගැන ඔබට සැකද ඔබ දෙන උත්තරය නැහැයි කියන උත්තරය සංඝ රත්නය ගැන ඔබට සැකද ඒකටත් ඔබ නැහැයි කියන උත්තරය දෙනවා හැබැයි පින්වත්නි අපි නැහැයි කියලා උත්තර දුන්නට අපි හිතන්න ඕන දෙයක් තියෙනවා තමයි ඒකත් හරියට අර අලුතෙන් උපදින ළමයෙකුගේ හිතේ කෙලෙස් ඇතද නැතද කියලා අහන ප්‍රශ්නයට ගොඩක් දෙනෙක් නැත කියලා උත්තරේ දුන්නා වගේ තමයි. නැහැයි කියලා කිව්වට නැහැම නෙවෙයි නැත්තම් නික්ලේශී එහෙනම් රහත් වෙලා නිපදින්නේ. රහත් වෙච්ච කෙනෙක් උපදින්නේ නැහනේ. එතන කෙලෙස් තියනවා තියෙන බව පේන්නේ නැහැ. පේන්නේ නැති නිසා නැහැ කියලා කියනවා. ඔන්න ඔය වගේම තමයි පින්වත්නි සෝතාපන්න ඵලයටවත් පත්වෙච්ච නැති පෘථග්ජනයා බුදුහාමුදුරුව පිළිබඳව ධර්මයේ පිළිබඳව සංඝ රත්නයේ පිළිබඳව සැකයක් නෑ නෑ කියලා කිව්වට ඔබ සැකයක් නෑ කියලා කිව්වට මම සැකයක් නෑ කියලා කිව්වට ඒ නෑ කියලා කියන්නේ පින්වත්නි නැති නිසාම නෙවෙයි තියනවා හැබැයි පේන්නේ නැති තරමට අපි පවත්වාගෙන යනවා ඒක අපේ දක්ෂතාවය බෞද්ධයන් හැටියට පොඩි කාලේ ඉඳලා දෙමව්පියන්ගේ ආభాෂය ලැබපු අය හැටියට පන්සල ඇසුරු කරන අය හැටියට ධර්මය ඇසුරු කරන අය හැටියට ධර්ම මාර්ගය තුල ගමන් කරන උදවිය හැටියට අපේ මේ තුන්රුවන පිළිබඳව තියෙන සැකය පෝෂණය වෙන්න ඉඩක් හම්බෙලා නැහැ. ඒ නිසා තුනීවට තියෙනවා. තුනීවට තියෙනවා. දැන් බලන්න ශ්‍රද්ධාව ගැන කතා කරනකොට ශ්‍රද්ධාව ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. ඒ තමයි චල ශ්‍රද්ධා සහ අචල ශ්‍රද්ධා. චල කියලා කියන්නේ හෙලවෙන ශ්‍රද්ධාව. අචල කියලා කියන්නේ නොසෙල් වෙන ශ්‍රද්ධාව. ওই චල ශ්‍රද්ධා සහ අචල ශ්‍රද්ධා ගැන කතා කරනකොට එහෙම නැත්නම් ආකාරවති අමූලික ශ්‍රද්ධා ගැන කතා කරනකොට අචල ශ්‍රද්ධාව කියන එක හටගන්නේ පින්වත්නි සෝතාපන්න ඵලයට පත්වෙච්ච කෙනෙකුටයි. සෝතාපන්න ඵලයටවත් පත් වෙලා නැත්නම් අපි හැම කෙනෙකුගේම හිතේ හටගන්නේ චල ශ්‍රද්ධා. ඒ කියන්නේ හෙලවෙන ශ්‍රද්ධාව. එන ඔබට තියෙන්නේ මට තියෙන්නේ මොන ශ්‍රද්ධාවද? හෙලවෙන ශ්‍රද්ධාව. අචල වෙනවා කියන්නේ විචිකිච්ඡාව අයින් වීම. ඒක තමයි සෝතාපන්න වීම. ඒතර බුදුහාඳුරු ගැන සැකයක් තියනවද කියනකොට නෑ කියලා උත්තර දෙනවා තමයි.
ධර්මයේ ගැන සැකද කියලා අහනකොට නෑ කියනවා තමයි සංඝයා ගැන සැකද කියලා අහනකොට නෑ කියනවා තමයි හැබැයි ඒ නෑ කියන්නේ නැති නිසාම නෙවෙයි තියනවා තියෙන්නේ හැබැයි තුනීවට තුනීවට තියෙනවා අන්න ඒ නිසා අපි කල්පනා කරන්න වෙනවා මේ ගැන අපි සම්පූර්ණයෙන්ම මේ සැකය දුරු කරපු අය නෙවෙයි සැකේ තියෙනවා ඒ නිසායි චල ශ්‍රද්ධා හැබැයි මේ ලෝකේ පෘථග්ජනයා තුල තුන්රුවන පිළිබඳව තියෙන මේ සැකය එක එක කෙනාට එක එක විදියට වෙනස් වෙනවා චලනය වෙන ශ්‍රද්ධාවක් අපි කාටත් තියෙන හැබැයි එක එක කෙනාගේ ශ්‍රද්ධාව චලනය වෙන විදිය වෙනස් සමහරුන්ගේ ශ්‍රද්ධාව අධික ලෙස චලනය වෙනවා තව සමහර අයගේ ශ්‍රද්ධාව චලනය වෙනවා හැබැයි පේන්නේ නැති තරමටම බොහෝම සෙමින් අන්නේ බොහෝම සෙමින් චලනය වෙන ශ්‍රද්ධාවක් තියෙන කෙනෙක් පිළිබඳව කල්පනා කරනකොට අන්න ඒකෙනා බෞද්ධයෙක් හැටියට හඳුන්වන්න පුළුවන්. ඒකෙනා පන්සල ඇසුරු කරන කෙනෙක් හැටියට හඳුන්වන්න පුළුවන්. ඒකෙනා ධර්මයේ ඇසුරු කරන කෙනෙක් හැටියට හඳුන්වන්න පුළුවන්. ඒ නිසා අපි ගාව සැකේ නැතුව නෙවෙයි සැකේ තියෙනවා. ඒ තියෙන නිසාමයි පරිසං වෙන්න ඕන. දැන් මේ අනුසය ධර්ම ගැන කියනකොට මේ ඔක්කොම අපි ගාව තියෙනවා. ඒ කියන්නේ මහා විනාශයක් සිදු වෙන්න පුළුවන් බීජ අපි හැම කෙනෙකුගේම හිතවල තියෙනවා. මේ තියෙන බීජ පෝෂණය කිරීමෙන් අපිට මොකද වෙන්නේ? මහා විනාශයක් සිද්ධ වෙනවා. ඒ නිසා අපි අතිශයින් ප්‍රවේශම් වෙන්නට ඕනේ. මේ සැකේ කියන එක අපි ළඟ තියෙනවා. මේක පෝෂණය වුණොත් මහා භයානකයි. බලන්න ඕනෑම දෙයක් එහෙමයි. දැන් බලන්න පින්වත්නි මේ දිනවල පාරේ බහැලා යනකොට මුඛාවරණයක් පැලඳගෙන තමයි මිනිස්සු යන්නේ. ඒ යන්නේ ඇයි කියලා ඇහුවොත් දෙන්න තියෙන උත්තරේ තමයි සැකයක් තියනවා මේ කොවිඩ් වසංගතය නිසා මේ රෝගය ඇතිවෙච්ච රෝගීන් සමාජය තුල ඉඳී කියලා. අන්න ඒ සැකය නිසා තමයි මුඛාවරණයක් පැලඳගෙන යන්නේ. හැබැයි පින්වත්නි කවුරු හරි රාත්‍රියට නිින්දට යනකොට නිදිය ගන්නෙත් මුඛාවරණයක් පැලඳගෙන නම් නිදිය ගන්නකොටත් මේක දානවා නම් ඒක සැකය නෙවෙයි ඒක සැකය ලෙඩක් බවට පත් වෙලා තියෙනවා. මනෝවිද්‍යාවෙන් උගන්වනවා මේ සැකය පිළිබඳව රෝග විශේෂයෙන් ඩිලූෂන් කියලා කියනවා. මේ සැකය අධික ලෙස පෝෂණය වෙන්න වෙන ඒක රෝගයක් බවට පත් වෙනවා. එතකොට දෙන්නේ කතා කළා තමන් ගැන තමයි කතා කරන්න කියලා හිතෙනවා. ඈත ඉන්න දෙන්නේ කතා කර කර ඉන්නකොට සමහරකට තමන් හිතෙන්න පුළුවන් මේ කතා කරන්නේ මං ගැන. සැකය කාතුලක් තියෙනවා මේක පෝෂණය වෙන්න වෙන්න ඒක රෝගයක් බවට පත් වෙනවා. ඒ නිසා මේ බුද්ධ ආදී අටතැන්හි සැකත් එහෙම තමයි. සැකය තියෙනවා තුනීවට තියෙන්නේ බීජයක් හැටියට තියෙන්නේ මේකට සාධක දාන්න දාන්න මේක පෝෂණය වෙනවා. බලන්න පින්වත්නි සමාජයේ පිළිබඳව හොයලා බලනකොට දහම් පාසලුත් ගිහිල්ලා ධර්මාචාර්යත් ලියලා දහම් පාසල් අවසානත් ලියලා සිල් සමාදන් වෙන්න ගිහිල්ලත් ඉඳලා අන්තිමේදී මේ ඔක්කොම අතහැරලා දාලා වෙනත් ආගම්වලට යන අය නැතුව නෙවෙයි. ඒ වගේම මහාන වෙලා ඉඳලත් සිවුරු වැරලා ගිහිල්ලා අන්‍ය ආගම්වලට යන අයත් නැතුව නෙවෙයි. එහෙම වෙන්නේ ඇයි? මේ සැකය තුනීවට තියෙනවා. මේ තුනීවට තියෙන සැකය විවිධ විවිධ සාධක දම දමා පෝෂණය කරන්න කරන්න මොකද වෙන්නේ? මහා භයානක ප්‍රතිඵලවලට මුහුණ පාණ්ඩ සිද්ධ වෙනවා. ඒ නිසා මේ විචිකිච්ඡාව බීජයක් හැටියට තියෙනවා. මේක පෝෂණය කළොත් පින්වත්නි අතිශයින් භයානක ප්‍රතිඵල ලැබෙනවා. ඊළඟට සඳහන් වෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දැන් අපි කතා කළා අනුසය ධර්ම කිහිපයක් ගැන. කාම රාගානුසය, ඒ වගේම පටිඝානුසය, දිට්ඨානුසය, ඒ වගේම විචිකිච්ඡානුසය. ඊළඟට පෙන්නනවා පින්වත්නි භවරාගානුසය. භවරාගානුසය කියලා කියන්නේ මේ භවයන්හි පැවැත්මට තියෙන ආසාව. රාග කියන්නේ ඇලීම, භව කියන්නේ මේ පැවැත්ම කියන අදහස. එතකොට සංසාර ගමන තුල පැවැත්මට සැප විඳ විඳා හෝ මේ සංසාර ගමන තුල ඉන්න තියෙන ඒ ඇලීමට කියනවා භවරාගානුසය. මෙන්න මේ භවරාගානුසය නිසාත් මිනිස්සු මොකද කරන්නේ? අකුසල කර්මවල
පාප ධර්ම වල යෙදෙනවා. එතකොට මේ බීජයත් පෝෂණය කරන්න කරන්න මොකද වෙන්නේ? සසර තුල රැඳී සිටිනෝ මිසක් ආ සසරින් එතර වෙන්න නිවන සලසා ගන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මෙන්න මේ අනුසය ධර්ම ගැන සැලකිල්ලක් ඇති කරගෙන ඒවා ප්‍රහීන කරන්න ඒවා නැති කරලා දාන්න මහන්සි ගන්න කියලා. ඒ වගේම තමයි අවිජ්ජානුසය. අවිද්‍යාව නැමැති අනුසය ධර්මය. අවිද්‍යාව කියලා කියන්නේ මොකද්ද? දුක පිළිබඳව, දුකට හේතුව පිළිබඳව, දුක නැති කිරීම පිළිබඳව, දුක නැති කරන මාර්ගය පිළිබඳව අනවබෝධය. අවබෝධයක් නැතිකම. ඒක අවිද්‍යාව. කොච්චර ධර්මයේ දැනගත්තා දැන් දුක ගැන අපි දන්නවා. දුක කියන්නේ මොකද්ද කියලා ඇහුවාම චතුරාර්ය සත්‍ය දේශනාවේ විග්‍රහ කරලා තියෙන විදිහට අපිට පුළුවන්කම තියෙනවා මේක විග්‍රහ කරන්න. දුකට හේතුව තණ්හාව. දුක නැති කිරීම තණ්හාව දුරු කිරීම. තණ්හාව දුරු කරන මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගය. මේවා අපි දන්නවා. හැබැයි දැනගත්තට තවමත් අපේ හිතේ අවිද්‍යාව අනුසය ධර්මයක් ඇටියට තියෙනවා. බීජය තියෙනවා. ඒ නිසා තමයි අපට තවමත් නිර්වාණය සාක්ෂාත් කරගන්නට බැරි තැනට වැටිලා තියෙනවා. අන්න ඒ නිසා මෙන්න මේ කරුණු කාරණා පිළිබඳව අපි කල්පනා කරන්න ඕන. එතකොට අපේ ජීවිත ගමන අසාර්ථකභාවයට පත් කරන බොහොම භයානක ප්‍රතිඵලවලට ලං කරන හේතු කාරණා බවට හේතු සාධක බවට මෙන්න මේ කාරණා පත් වෙන්න පුළුවන්. මේවා බීජ හැටියට තියෙනවා. මේ බීජ හැටියට තියෙන ඒවාට සාධක දාන්න එපා. දාන්න දාන්න එය වෘක්ෂ හැටියට වැඩෙනවා. වෘක්ෂ බවට පත් වුණාම අන්තිමේදී ඒකෙන් ලැබෙන ප්‍රතිඵලය එක්ක බන්ධනාගාරගත වීම, එහෙම නැත්නම් සතර අපාය උත්පත්ති, එහෙම නැත්නම් මානසික රෝහල් වලට යන්න වෙන එක. දැන් සමාජය තුලින් අපට එන ප්‍රශ්න ටික අපි කතා කරන්න ඕනේ. දැන් බලන්න පින්වත්නි, පහුගිය කාලේ අපට ආරංචි වුණා අවුරුද්දයි මාස 4ක දියණියක් දූෂණය කරලා මරලා දැම්මයි කියලා. දැන් ඒ වගේ ප්‍රවෘත්ති කොච්චර අපට පහුගිය කාල සීමාවන් වලදී අහන්න ලැබුණාද? ළමා අපචාර පිළිබඳව. දැන් මේ ලෝකේ ඉන්න මිනිස්සු ඔක්කොම දන්නවා ළමයින්ට කරදර නොකළ යුතුයි. ළමා මනසට නොගැලපෙන දේවල් නොදිය යුතුයි කියන එක මේ ලෝකේ ඕනම මිනිහෙක් දන්නවා. හැබැයි අර වගේ දෙයකට පෙළඹෙන්න ප්‍රධාන හේතුව අනිකුත් බොහෝ දෙනා මේක පිළිකුල් කරනවා. මේ මොන අපරාධයක්ද? අහස පොළොව නුහුලන අපරාධයක් මේ කළේ කියලා. මේ අවුරුද්දයි මාස 4ක දියණිය දූෂණය කළා. තව පුංචි දරුවෙක් දූෂණය කළා. ඒ දූෂණය කළා මරලා දැම්ම. මේවායේ පිටිපස්සේ තියෙන්නේ මොනවද? මේ අනුසය ධර්මයම තමයි. එතකොට පින්වත්නි, ඒ තරම් අපරාධකාරීක් බිහිවෙන්න ප්‍රධානම හේතුව තමයි මේ අනුසය ධර්ම. දැන් කාම රාග අනුසය ගැන අපි කතා කළා. ආසාවල් තියෙනවා, රාගය තියෙනවා. රාගය නැති කෙනෙක් නැහැ. පෘථග්ජන ලෝකේ කාටත් රාගය තියෙනවා. මේ රාගය කියන බීජය ඔන්න පෝෂණය කරනවා. දැන් ඔය දූෂණ ආදී කරපු අයගේ කතාව පිළිබඳව ඇහුවොත් ඒ අය මේ රාගය වැඩෙන දේවල් පස්සේ ගිහිල්ලා ගොඩක්. ඒකයි වෙලා තියෙන්නේ. ඒවායේ යෙදෙන්න යෙදෙන්න මොකද වෙන්නේ? ඒ රාගයේ නැමැති වෘක්ෂය බිහි වෙලා ඒකේ ඵල විපාක ওই විදියට විඳින්න වෙනවා. ඊට පස්සේ හිරේ ගියත් කමන්නේ මේක සම්පූර්ණ කරගන්නට ඕනේ කියන අදහස තමයි ඇති වෙන්නේ. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ ওই රාගය අධිකයි නම් දකින්න දකින්න තැනට රාගය ඇති වෙලා නම් ඒ වගේම රාගය පිළිබඳව කල්පනා කරනකොට තම තමන් කල්පනා කරන්න ඕන මගේ ආසාව කොයි වගේ ආසාවක්ද? මගේ ආසාව සමරකිට සමාජයට නොගැලපෙන ආසාවක් වෙන්න පුළුවන්. සමාජය ප්‍රතික්ෂේප කරන ආසාවක් වෙන්න පුළුවන්. මේක කරන එක භයානක තැනක් වෙන්න පුළුවන්. එහෙමනම් ඔබ කල්පනා කරන්න ඕන මේක සමාජය පිළිගන්න දෙයක් නෙවෙයි, මේක නොකළ යුතු දෙයක්. එහෙමනම් මම මගේ රාගය නොගැලපෙන රාගයක් හැටියට තේරුම් අරගෙන ඒ රාගය අයින් කරගන්න මහන්සි ගන්න ඕන. මේ සමාජයට ගැලපෙන සහ නොගැලපෙන කියලා දෙකක් තියෙනවානේ. විවාහයේ ගැලපෙනවා, විවාහ වෙන්න. හැබැයි විවාහ වුණාට පස්සේ
පරපුරුෂ සේවනයේ දකින්න දකින්න පිරිමිත් එක්ක යන්න හදනවා නම් ඒ වගේම දකින්න දකින්න කාන්තාවොත් එක්ක හැසිරෙන්න යනවා නම් එතන කිසිම වාරණයක් නැතුව ක්‍රියා කරනවා නම් ඒක අමාරු ඒක නොගැලපෙන තැන ඒ වගේම වයසක අය දැක්කහම රාගය ඇති වෙනවා නම් එහෙම නැත්නම් පුංචි දරුවෝ දකින්නකොට රාගය ඇති වෙනවා නම් ඒක නොගැලපෙන රාගයක් ඒක භයානකයි ඒක එහෙම වෙන්න බෑ එහෙම වෙන්න පුළුවන් ඒ නිසා අපි කල්පනා කරන්න ඕන ඒක නොගැලපෙන රාගයක් මට තියෙන්නේ එහෙනම් මේ නොගැලපෙන රාගය ඉටු කරගන්න යන එක භයානකයි ඊට වඩා හොඳයි මේ රාගය නැති කරගන්න මහන්සි ගන්න එක අන්න ඒකට බුදුරජාණන් වහන්සේ උත්තර දුන්නා මේ රාගය වැඩි වෙන්න භයානක නිසා තමයි බුදුහාමුදුරු දේශනා කළේ රාගය පාලනය කරන වැඩපිළිවෙලකට එන්න අධික රාගය තියෙන චරිතවලට තමයි පින්වත්නි බුදුරජාණන් වහන්සේ ඔය අසුභය දේශනා කළේ දැන් අසුභය වඩනකොට තමන්ට පුළුවන්කම ලැබෙනවා මේ ශාරීරික ස්වභාවය තේරුම් ගන්න මේක පිනවිය යුතුද නැද්ද මේක මොකක්ද කියන එක තේරුම් ගන්න පුළුවන් ඒ නිසා අසුභ භාවනාව ප්‍රගුණ කර කර ප්‍රගුණ කර කර යනකොට තමන්ගේ අර ප්‍රබල වෙච්ච රාගය පාලනය කරන්න පුළුවන්කම ලැබෙනවා ද්වේෂයෙන් අධිකතනට ගිහලා නම් මෛත්‍රී භාවනාව කරන්න කිව්වා ඒ තරම් දියුණු වේගින යන භයානකතනට විසි වෙලා යන ඒ කෙලෙස් ධර්ම ඉවත් කර ගැනීම සඳහා අපිට පුළුවන් ඉඩකඩ බුදුහාමුදුරු අපිට ධර්මයේ තුලින් දේශනා කරලා තියෙනවා ඒක පාවිච්චි නොකරන එකයි අපිට තියෙන ලොකුම ගැටලුව ඒ නිසා භාවිත කරන තැනට එන්නට ඕන තමන්ට පුළුවන්කම තියෙනවා මේ රාගී අනිටු විපාක පිළිබඳව බුදුහාමුදුරු පෙන්නුවේ අපාය භය පච්ච වෙකනත තමන්ට මේ අකුසල කර්ම කරාම ලැබෙන ප්‍රතිවිපාක පිළිබඳව මෙනෙහි කරන්න ඔයත් කල්පනා කරන්න ඕන මේ මංගේ ආශාවට අනුගතව වැඩ කරොත් මට මොකද වෙන්නේ මේ වගේ අදහස් වලින් යුක්ත මිනිස්සු වැඩ කරලා අන්තිමේදී මොකද ඒ ඇයිට උනේ ඒ ගැන කල්පනා කරන්න අකුසල ධර්මවල තියෙන විපාක පිළිබඳව දකින්න දැකලිවර වෙලා ඒක ප්‍රහීන කරන්න නැති කරන්න මහන්සි ගන්න බුදුරජාණන් වහන්සේ දේශනා කළ පරිදි තමන්ගේ හිතේ තියෙන මේ සිතුවිලි පාලනය කරන්න මහන්සි ගන්න ඕන මද්රව්‍ය වලට ඇබ්බැහි වෙන අය බිහි වෙන්නේත් ඒකයි දැසමාර වේලාවට සමාජයෙන් අපට අහන්න ලැබෙනවා මේවට ඇබ්බැහි වෙලා මත් කුඩු වලට ඇබ්බැහි වෙලා මත් පෙති වලට ඇබ්බැහි වෙලා සිගරට් වලට අරක්කු වලට ඇබ්බැහි වෙලා එතකොට ඒ ඇබ්බැහිය දක්වා යන්න හේතු වෙච්ච අනුසය ධර්මයක් හිතේ තිබුණා මේ වගේ දේ පාවිච්චි කරලා බලන්න ඕන කියන හැඟීම එහෙම නැත්නම් මත් වීමේ ආසාව මේක හිතේ තිබුණා ඒ තිබිච්ච දෙයට තමයි අර පොහොර දානවා වගේ ඊළඟට වතුර වැටෙනවා වගේ හිරු එළිය වැටෙනවා වගේ බීජ පෝෂණය වෙන්න රෝපණය වෙන්න අවශ්‍ය කරන සාධක වැටෙනවා වගේ සමාජයෙන් ඒ ටික ලැබෙන්නේ සමරකිට යාළුවා ඇවිල්ලා කතා කළා යන් කියලා ගියා පළවෙනි දවසේ මේක අත්විඳින්න අත්දකින්න බලන්න කියලා පොඩ්ඩක් හරි පාවිච්චි කළා ඊට පස්සේ මොකද වෙන්නේ අර බීජ ටික ටික පෝෂණය වුණා ඒක පෝෂණය වෙවි යනකොට පින්වත්නි මොකද වෙන්නේ අධික බේබද්දෙක් අන්තිමේදී බිහි වෙනවා එහෙම නැත්නම් අධික ලෙස මත්ද්‍රව්‍ය මත්කුඩු භාවිත කරන කෙනෙක් බවට පත් වෙනවා අන්තිමේදී මොකද වෙන්නේ ඒ අය එක්ක වැරදි වැඩ කරලා බන්ධනාගාරගත වෙනවා එහෙම නැත්නම් මනස විකෘති වෙලා මානසික රෝහල් වලට යන්න වෙනවා එහෙම නැත්නම් බොහොම භයානක තත්ත්ව වලට වැටිලා මරණින් පස්සේ සීයේ විකාර කරගත් එකේ විපාකෙට සතර අපායෙ ඉපදෙන්න සිද්ධ වෙනවා මෙන්න මේ කාරණා පිළිබඳව අපි කල්පනා කරන්න ඕන ඕනෑම සිතිවිල්ලක් පෝෂණය කරනකොට අපි කල්පනා කරන්න ඕන මේක භයානක ප්‍රතිඵල ගෙන දෙන සිතිවිල්ලක්ද නැත්නම් යහපත් සිතිවිල්ලක් අපි ඔක්කොම පෘථග්ජනයි පෘථග්ජන නිසා මේ හිතේ නරක සිතිවිලිත් බීජ හැටියට තියෙනවා හොඳ සිතිවිලිත් බීජ හැටියට තියෙනවා එතකොට හොඳ බීජ නරක බීජ දෙකම තියෙනවා ඔබ වතුර දාන්නේ හොඳ බීජවලට නම් හොඳ පැල ටිකක් හොඳ වෘක්ෂ ටිකක් අපට ලබා ගන්න පුළුවන් හොඳ ඵලදාවක් ලබා ගන්න පුළුවන් ඔබ වතුර දාන්නේ ඔබ පොහොර දාන්නේ නරක බීජවලට නම් නරක ඵල නරක ප්‍රතිඵල ඔබට භුක්ති විඳින්න වෙනවා ඒකයි බුදුහාමුදුරු පෙන්වුවේ යා දිසම් වපතේ බීජං තාදි සංහරතේ ඵලං වපුරන බීජයට අනුවයි ඵල ලැබෙන්නේ කල්යාණකාරී කල්යාණං පාපකාරී ච පාපකං
හොඳ දේ කළොත් හොඳ විපාක නරක දේ කළොත් නරක විපාක ඒ නිසා මේ හොඳ නරක හරියට තේරුම් ගන්න මේ හිත නැමැති කෙත තුල හට ගන්න හොඳ නරක බීජ ගැන අපි කල්පනාවෙන් ඉන්නවා හොඳ බීජක් තියෙනවා නරක බීජක් තියෙනවා නරක බීජ පෝෂණය කළොත් හොඳ බීජයයි හිතලා විනාශය උරුම වෙනවා ඒ වගේම හොඳ බීජ නැති කරලා දැම්මොත් නරක බීජයයි කියලා හිතලා ඒක නගේ ජීවිතේ වෙනසිලා යනවා ඒ නිසා ඔබ හොඳට මතක තියාගන්න වරද්ද ගන්න එපා හිතේ සිටිවිලි ජනිත වෙනකොට ඔබ දක්ෂ වෙන්න ඕන මේ එන සිටිවිල්ල හොඳ සිටිවිල්ලක් නෙවෙයි මේක පාලනය කළ යුතුයි මේක පාලනය කරගත්තේ නැත්තම් මට විනාශයක් වෙන්නේ මේ සිටිවිල්ල නරක සිටිවිල්ලක් නෙවෙයි ඒ නිසා මේක පෝෂණය කළ යුතුයි එහෙමනම් ඒ වගේ හොඳ සිටිවිලි පෝෂණය කරා ඉතින් අද ධර්ම දේශනා පුරාවටම විග්‍රහ කළේ මේ කෙලෙස් පාලනය කරන්න පවෙන් වැළකෙන්න බන්ධනාගාරගත වෙන්නේ නැතුව කොහොමද ජීවත් වෙන්නේ මානසික ලෙඩ බවට පත් නොවි මානසික රෝහල් ගාන ගිහිලා බෙහෙත් නොබී ඉන්නේ කොහොමද සතර අපායට නොවැටි ඉන්නේ කොහොමද කියන කාරණා පිළිබඳවයි මේ කාල සීමාව තුළ අපි විග්‍රහ කළේ එතකොට සරලව කියවතින් අපි ඔබට මතක් කරන්නේ ඔය හිත සම්පූර්ණයෙන්ම පිරිසිදු හිතක් නෙවෙයි ඔබට මට තිබෙන හිතේ හොඳ සිතුවිලි නරක සිතුවිලි පහළ වෙනවා ප්‍රවේසම් වෙන්න නරක සිතුවිලි පෝෂණය කරන්න එපා පෝෂණය කළොත් භයානක ප්‍රතිඵල ලැබෙනවා ආපස්සට හැරෙන්න බැරි වෙනවා අබ්බෙහි ආදී දේවල් වලට පත් වුණොත් ආපස්සට හැරෙන්න බෑ දුක් විඳින්නයි වෙන්නේ ඒ නිසා නරක මග නොයා යහපත් මග යන්න අසාරේ සාර මතිනෝ සාරේ චා සාර දස්සිනෝ තේ සාරං නාදි ගච්ඡanti નિસરુદે સરુલેસ સરુદે નિસરુલેસ હરિદે વરદિલેસ વરદિદે હરિલેસ દકિનકેના કવદાકવ દિયુનોકટ યન્ને નય એયા મિત્યા દૃષ્ટિકે સારંચ સારતો ન્યત્વા સારંચ સારતો હરિદે હરિલેસ ગંડ નરકદે નરકલેસ ગંડ અન્ને હેમ ગત્તકેના દિયુનોવટ પત્વેનો એનિસા અપી અપે હિતટો નતમ નોયા હિતે હટ ગન્ન હોંદ સિતિવિલી લસ્સન બીજ પોષણે કરલા වල් බීජ වල් පැලෑටි අයින් කරන වැඩපිළිවෙලට එකතු වෙමු එතකොට ඔබටත් මටත් සුන්දර රටක සුන්දර ලෝකයක සුන්දර විදියට ජීවත් වෙලා සුන්දර මරණයක් ලැබලා පරම සුන්දර උතුම් නිවනත් සලසා ගන්න පුළුවන්කම ලැබේ ඒ සඳහා මේ උතුම් ධර්ම දේශනාව ඔබට මට හේතු වේවා වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න අද ධර්මානුශාසනාවේ දායකත්ව අරගෙන කටයුතු කරන කැලණිය ගෝනවල පදිංචි මාකවිතගේ රීටා කුමුදුනි පෙරේරා මහත්මිය බොහොම හොඳ අරමුණක් මුල් කරගෙන මේ බොහෝ පිරිසකට වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ මේ ධර්ම දේශනාව විකාශනය කරන්න ඉඩකඩ සලස්වලා දීලා අප්‍රමාණ කුසලස්කන්ධයක් අත්පත් කරගත්තා දැන් කල්පනා කරන්න මේ හැම කාර්යයකින්ම රැස් කරගත්ත සකල කුසලානි සංස විශේෂයෙන් බලාපොරොත්තු වෙන විදියට අගෝස්තු මාසේ 29 වන දින 79 වන උපන්දිනයේ සමරන දයාබර මෑණියන් රණවකාරච්චිගේ නන්දාවති මෑණියන්ට නිදුක් නිරෝගී සුවපත් භාවය පිණිසම වේවා. ඒ වගේම රීටා කුමුදුනි මහත්මියගේ දයාබර ස්වාමිපුරුෂයාණන් වන සමරවීර ආරච්චිගේ චමින්ද පෙරේරා මහත්මාටත් ඒ වගේම වැහිඩිමහල් පුතුණුවන් සමරවීර ආරච්චිගේ එරංග මදුශංක පෙරේරා පුතාටත් එවගේම පොඩි පුතා තිලින සඳරුවන් පෙරේරා පුතුණුවන්ටත් ලොකු අම්මා පුංචි අම්මා ඇතුළු සීලුම ඥාතිතයිෂින්ට නිදුක් බව නිරෝගී බව කායික මානසික සුවය සැලසේවා. එවගේම ජන්මාන්තරගත වන්නට යෙදුණු ආදරණීය පියතුමන් මාක විටගේ නොබට් පෙරේරා උපාසක මහත්මාටත් එවගේම මිය පරලෝසපත් ආච්චි අම්මා සීය ඇතුළු නමින් මිය ගිහිල්ලා පින් අපේක්ෂාවෙන් ඉන්න යම් තාක් දෙමාපිය ඥාති හිත මිත්‍ර ගුරුවර සහෝදරාදී පිරිස් වෙත්නම් ඒ හැමෝටම පරලෝ වශයෙන් සූපත් භාවයේ සැලසේවා. ඒ වගේම රට ජාතිය සම්බුදු සසුන වෙනුවෙන් අභීතව කටයුතු කරලා පවත්ටි වදාළ මහසඟ රුවන ජාතික වීරයෝ යුද බිමේ මිය ගිය වීරෝදා රණවිරු සුනාමි වගේ ස්වභාවික විපත් නිසා පාස්කු ඉරිදා ප්‍රහාරය වගේ ප්‍රහාර නිසා වසංගත රෝගී තත්වයන් නිසා මියගිය යම්තා පිරිස් වෙතොත් ඒ හැමෝම මෙපින් අනුමෝදන් වේවා භවගමන් සුවපත් භාවයට පත් කර ගනිත්වා සසර දුකින් නෙතරව
උතුම් නිවනින් ඒ අය සැනසෙත්වා කියන අදහසින් අපි මීගී ඥාතීන්ට පින් දෙමු. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ සම්‍ය දෘෂ්ටික දෙවියෝ මේ පින් අනුමෝදන් වේවා. අනුමෝදන් වෙලා රට ජාතිය සම්බුද්ධ ශාසනය ඉහින් රකීවා. අගෝස්තු මාසේ 29 වන දින 79 වන උපන්දිනයේ සමරන ආදරණීය මෑණියන් රණවකාරච්චගේ නන්දාවති උපාසිකා මාතාවටත් ඒ වගේම රේටා කුමුදුණී මහත්මියට දයාබර ස්වාමි පුරුෂයාණන් වන සමරවීරාරච්චගේ චමින්ද පෙරේරා මහත්මාට ඒ වගේම සමරවීරාරච්චගේ රංග මදුශංක පෙරේරා තිලින සඳුරුවන් පෙරේරා යන ඒ දරුවන්ට ලොකු අම්මා පුංචි අම්මා ඇතුළු කොට ඇති පින්කමට උදව් උපකාර කළ සීලු දෙනාටමත් ඒ වගේම වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාවේ මේ පටිගත කිරීම සඳහා පැමිණිලා මේ කටයුතු කරන ගයන් දුෂාන්ත මහත්මයා ඇතුළු කොට ඇති කාර්ය මණ්ඩලයේ සීලු දෙනාටමත් ඒ වගේම වසංගත රෝගී තත්වයන් ඉදිරියේ රෝග නිවාරණ සංග්‍රාමය තුල යෙදී සිටින පින්වත් අපේ වෛද්‍ය කාර්ය මණ්ඩලයට හෙද කාර්ය මණ්ඩලයට ඔබව අපව රකින්න ත්‍රිවිධ හමුදාවේ පොලිසිය පින්වතුන්ට ලෙඩවෙච්ච ඇත්තන්ට රටවැසි ලෝවැසි සීලු දිනාටම දෙවියන්ගේ රැකවරණින් කායික සුවය වේවා මානසික සුවය වේවා දෙවියොත්පතන බෝධියකින් මෙපින් අනුමෝදන්ව උතුම් නිවනින් සැනසෙත්වා කියලා දෙවියන්ට පින් දෙමු. එත්තාවතාචම් හේහි සම්භතම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාචම් හේහි සම්භතම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාචම් හේහි සම්භතම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. බලාපොරොත්තු වෙච්ච පින්කමිතාම හොඳින් සම්පූර්ණ කළා. මෙහෙමාකාරයකින්ම රැස් කරගත්තු සකල කුසලානි සංසයන්ගේ බලෙන් ඔබට අපට සියලු දෙනාටම නමින් මියගිය සියලුම ඥාතීන්ට සසර දුකින් එතරව ගෞතම බුදු සසුනේදීම උතුම් නිවනින් සැනසීම පිණිසම වේවා කියලා සාදු කියලා නිවන් පතන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වද්දන්ති ආයුවන්නෝ සුකම් බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති හිමිනාතේ සමිජ්ජතු. වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ඔබ ඒ ශ්‍රවණය කරනු ලැබුවේ අගෝස්තු මාස 29 වන දින 79 වන උපන්දිනයේ සමරන දයාබර මෑණියන් වන රණවක ආරච්චිගේ නන්දාවතී මෑණියන්ට නිදුක් නිරෝගී චිරජීවනය සහ උතුම් වූ නිර්වාණය අවබෝධය පිණිස මෙම ධර්මදේශනාව හේතු වාසනා වේවායි ප්‍රාර්ථනා කරමින් සිදු කරනු ලැබූ සුමදුර ධර්මානුශාසනාවයි. මෙම ධර්මදේශනාව සඳහා පින්බර දායකත්වයේගෙන කටයුතු කළේ කැලණිය ගෝනවල පදිංචි මාකවිටගේ රීටා කුමුදුනී පෙරේරා මහත්මියයි. එතුමියටත් නිදුක් නිරෝගී චිරජීවනයේ උදා වේවායි සාදු සිතින් ප්‍රාර්ථනා කරමු. එමෙන්ම අද මෙම ධර්මානුශාසනාව සිදු කරනු ලැබූ මහරගම ශ්‍රී වජිරඥාන ධර්මායතන වාසී පූජ්‍යපාද ගල්කිස්සේ සෝමානන්ද ස්වාමීන් වහන්සේටත් නිදුක් නිරෝගී චිරජීවනයේ උදා වේවායි සාදු සිතින් ප්‍රාර්ථනා කරමු. ඔබටත් ඔබේ නිවසේ ස්ථානයේ ආයතනයේ සංවිධානය කරනු ලබන සුමදුර ධර්මදේශනා වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ පටිගත කර සජීවීව ප්‍රචාරය කිරීම සඳහා දැන්ම කතා කරන්න 0771857513 දුරකථන අංකයට 0771857513 දුරකථන අංකයට එමින්ම දිනපතා නවතම ධර්මදේශනා වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ශ්‍රවණය කිරීම සඳහා ඔබත් දැන්ම වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව subscribe කරන්න. දහම් ඇසු ඔබ සමට තෙරුවන් සරණයි.